සියලු දෙනා පිළිගන්න අපේ YouTube channel එකට. අදත් අපි ඔයාලට ගෙනාවා ASUS series එකේ අලුත්ම laptop එක. තමයි ZenBook series එක. මේකේ විශේෂත්ව ගොඩක් තියෙනවා. first time in Sri Lanka 10 gen laptop එක. ඒ වගේම මේක world thinnest 13 inches laptop එක. මේ ZenBook series laptop එකේ අපි බලමු මේකේ මුලින්ම box කරලා මොනවද කියලා. Okay, box එකේ මුලින්ම ගත්තොත් roll call එකෙන් එනවා කියන ASUS ZenBook කියලා. වගේම box එකේ side එකේ තියෙනවා model number එක, serial number වගේම මේ වගේ features ටිකක් මේකේ සඳහන් කරලා තියෙනවා. අතන සඳහන් කරලා box එකේ ඊට පස්සේ කරලා තියෙනවා model number UX334F කියලා. ඊට තියෙනවා colour, මේකේ colour එක royal blue glass colour එක. display size එක තියෙනවා 13.3 full HD blue glow කියලා. ඊපස්සේ video RAM එක 2GB Intel Core i7 10 gen ඊපස්සේ තමයි මේක. ඊපස්සේ hard disk එක 512GB PCIe generation 3 එකේ SSD එකක් තියෙනවා. ඊපස්සේ තියෙනවා RAM එක DDR3 8GB onboard RAM එකක් තමයි මේකේ ඉන්නේ. ඊපස්සේ Wi-Fi එක සඳහන් වෙනවා USB Windows 10 64 bit එකේනවා home එක. ඊපස්සේ power cord ඒ විස්තර ටික මෙතන සඳහන් වෙනවා. ඒ වගේම තුනක් serial number එක ටිකක් තියෙනවා. බලමු එනවා අපිට unbox කරලා. මේ බලුවා බලාගන්න පුළුවන්. pouch එකක් හම්බ වෙනවා අපිට. වැඩිනවා මොනවද power එක. මේ අපිට දරුවස් නැත්නම් catalogs ටිකක් තියෙනවා. අපිට හම්බ වෙනවා USB to LAN adapter එකක් හම්බ වෙනවා. මේ power cable එක තියෙනවා. ඊට පස්සේ charger එක හම්බ වෙනවා. කලර් එක හැටියට අපිට දීලා තියෙන්නේ royal blue කලර් එක තමයි දීලා තියෙන්නේ. තමයි design එකෙන් laptop එකේ අපිට 178 angle එක මේක නවර ගන්න පුළුවන්. ඒ වගේම අපිට 13.3 display එකක් තමයි මේකේ ඉන්නේ. බලමු ඉතින් අපි මෙතන එනවා dual display එක. dual display එකක් එනවා. මේකේ sound chip එක ඉන්නේ Harman Kardon sound chip එකක් ඉන්නේ. ඊපස්සේ මෙතන model number එක ගන්නවා ASUS ZenBook 13 කියලා. මෙතන main features ටික සඳහන් කරලා ඉවර තියෙනවා. මේ බලමු laptop එක කරලා. display dekama use karna mainly use karna apna software ye shortcut ka dal diya gana puluwan bata data karala puluwan.
අපිට ඩුවල් ඩිස්ප්ලේ එක මේ විදිහට බලා ගන්න පුළුවන් මෙතන. ටච් පෑඩ් එකත් තියෙන ඩිස්ප්ලේ එකක් විදිහට තමයි මේ ලැප්ටොප් එකේ ඇවිල්ලා තියෙන්නේ. ඩුවල් ප්ලස් ඩුවල් ස්ක්‍රීන් එක ලැප්ටොප් එක මේක තමයි. මෙතනින් මේකේ settings ටික බලා ගන්න පුළුවන් ටච් පෑඩ් එකේ. මේ වගේ මේක setup කරගන්න පුළුවන් ඕන විදිහට අපිට ඒක. මෙතන යූස් කරන්න අපිට අවශ්‍යම software ටික මෙතනින් shortcut ටිකක් දාගෙන බලන්න. දින hand writer කියලා. අපිට මෙතනින් paint වගේ දෙයක් අගින් මේ වගේ track වගේ දෙයක් ඇඳ ගන්න උනත් පුළුවන්. ඒක අපිට ගොඩක්ම වටිනවා මේකට. මේකේ backlit keyboard එකකුත් තියෙනවා. මේ features එක කියන්නත් අවශ්‍යම. टच पैड का आवश्य नहीं यूज करना पड़ेगा. ब्राइटनेस बड़ी करना පුළුවන් टच पैड එකේ बैटरी सर्वर මේ වගේ फीचर्स ටිකක් මෙතන දීලා තියෙනවා. बैकग्राउंड එක ඕන වෙනස් කරගන්න පුළුවන් ස්ක්‍රීන් පැඩ් එකේ. resolution එක වෙනස් කරගන්න පුළුවන් ස්ක්‍රීන් පැඩ් එකේ. මෙතන අපි බලමු quick guide එකක් ස්ක්‍රීන් පැඩ් එකේ. අපි බලුවොත් මේකේ ports තියෙනවා. ඒ micro SD port එකක් තියෙනවා. USB port එකක් තියෙනවා. audio output port එකක් තියෙනවා. side එකෙන් අතරින් අපි මෙතන charging port එක, HDMI port එකක් තියෙනවා. USB 3 port එකක් තියෙනවා. මෙතන type C port එකක් තියෙනවා. ඒ ටිකෙන් තමයි මේක ports වලින් එන්නේ නේද? අපි මේකේ setup කරලා screen pad එකත් setup කරන විදිය full review එකකින් ආයෙත් ළඟ දවසක හමු වෙමු. අපේ channel එක subscribe කරන්න. අපි SellX site අපි තවත් වීඩියෝ එකකින් හමු කරමු. ඔයාලට සියලු දෙනාටම සුබ දවසක් වෙන්න.